හෙලෝ යාළුවනේ, ඔන්න මං තවත් සෝෆා එකක් ගෙනාවා. මේකත් ලක්ෂරි ටයිප් එකේ සුපිරිම සෝෆා එකක්. මේ ගැනත් අපි බලමු. මේකේ එන්නේ මැනිලා සෝෆා කියලා. මේකේ 3 seat එකයි 2 seat එකයි 1 seat එකයි එන්නේ. මේකෙත් ස්ට්‍රක්චර් එකට අවුරුදු 10ක වොරන්ටියක් හම්බ වෙනවා. ෆැබ්‍රික් එකට අවුරුදු 3ක වොරන්ටියක් හම්බ වෙනවා. 2,08,000 10%ක් අඩු වෙනවා සීසන් ඩිස්කවුන්ට් එක. මේකේ මේ වගේ 3 seat එකක් එනවා, 2 seat එකක් එනවා, 1 seat එකක් එනවා. මේකේ ෆෝම් එකක්මත් නෙමෙයි, මේකේ නිකන් පැඩින් එකක් වගේ ගිහින් තියෙන්නේ. ඒක නිසා මාරම කම්ෆර්ටබල් ගතියක් තියෙනවා. සුපිරිම සෝෆා එකක්. මේකෙත් තව කලර්ස් 4ක් 5ක් වෙනවා. සාමාන්‍යයෙන් ඩාර්ක් කලර්ස් තමයි එන්නේ. ඔයාලගේ ටයිල් එකට කරන එකට ගැලපෙන විදිහට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. මේ වගේ තමයි තියෙන්නේ. සාමාන්‍ය අවුරුදු 10ක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුදු 10න් පස්සේ ගෙවලා වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. අවුරුදු 10කට සාමාන්‍ය අවුරුදු 15ක් විතර පරණම එකක් නම් පරණ එක දීලා අලුත් එකක් ගන්න පුළුවන්. ඒතකොට ඩිස්කවුන්ට් එකුත් අඩු කරගන්න පුළුවන්. මේක 2,08,000න් 10%ක් අඩු වුණාම 1,87,200යි වෙන්නේ. ක්‍රෙඩිට් කාඩ් වලට ගෙවන්න ගන්න පුළුවන්. ඒක මම ඔයාලට පෙන්නන්නම් සෝෆා එක හොඳට. මෙන්න මේ වගේ තමයි වෙන්නේ. මේක වෙන්නේ 1,87,200ක්. ඔයාලත් සෝෆා එකක් බැලුවා නම් ළඟම දැම්රෝ එකට ගිහිල්ලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලට ජය වේවා.